වරදින්නේ කාටද? මිනිස්සුන්ටමනේ. හෙට අපිට වරදින්න පුළුවන්. හෙට අපිට නැති වෙන්න පුළුවන්. හෙට අපි අසරණ වෙන්න පුළුවන්. හෙට අපි තනි වෙන්න පුළුවන්. අනුන්ට හිනා වෙන්න එපා. අනුන්ට සමච්චල් කරන්න එපා. දෙන්න පුළුවන් මැල් වතුර වීදුරුවක තරමින් දෙයක්වත් තියෙනවා නම් දෙන්න. හොඳට උදව් කරන්න. ඈතින් ඇසෙනා මිහිරි වදන් හොඳට කතා කරන්න. සැනසීම දෙයි දැවෙන සිත් වලට. සසර දුකින් කවුරු හරි එතෙර වන්නට මේ කාරණේ මතු කරනකොට කියයි, හාමුදුරුවනේ, ඒ ඇත්තොත් එක්ක හිනා වුණාට කතා කරාට ඒ ඇත්තෝ අපිට හිනා වෙන්නේ නෑනේ. හිනා නොවෙන එක කාගේ වැඩක්ද? හිමි නමින් ඒක අනුන්ගේ වැඩක්. මුළු රටටම කතා නොකරන එක අනුන්ගේ වැඩක්. කතා කරන එක අපේ වැඩක්. අතිරු ප්‍රදේශයකට පහළ වීලා අති මඤ්ඤත වෛර නොකර, අවමන් නොකර. ඒක වඩා මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. ධර්මය මිනිස්සු දෙන්නේ මිනිස්සු ළඟ තියෙන ඒවා. ඔය කියලා මට මොනා කරයිද දන්නේ නෑ ඉස්සරහට. කියලා දානවා ඉතින් ආයෙ මට බණවලට කියන එකකුත් නෑ. වැඩිපුරම සීනිගම ගිහින් මිනිස්සු මොකද්ද කරන්නේ? සෙත් පතනවද? ඇපරියම්ම කියලා කියනවනේ. කියනවනේ කකුල් කැඩියන් කියලා කියන්නේ. පොරවයන් කියලා පටු කර ගන්න. වල ජනගඟ ඇදී ඇහෙනා බණ පදයෙන් පොඩි හරි හොරකමක් වුණොත් මොකද කරන්නේ? උපමා කරගෙන මම මට වෙනවට අකමැති දේවල් තරුණ පරපුර යහ මග මට කැමති, මට මිහිරි, මට ප්‍රිය, සදහම් ආලෝකය මටත් යහපතයි කියලා හිතෙන ඒවා අනුන්ට යහපත්. අපි නිරන්තරයෙන්ම සදහම් අපේ වැරද්ද ආලෝකය සිත්වල පුබුදුවාලයි. නොබියව දෙසනා සත්‍ය ධර්මය ජීවිතේ ගැටලු වලට පිළිතුරු සෑම හදවතටම දැනෙන විදියට දහම් මැස පැහැදිලි කරනාසේක. දහම් මැස පැහැදිලි කරනාසේක. මිහිරි වදනින් සිත නිවනා දහම් ගංගා වෙරළට ගලනා නිවන කරා යන මග එලි කරනා ගාරවනීය ගුණ සිරිතම්ම හිමි ගාරවනීය ගුණ සිරිතම්ම හිමි. සිල් රැකගෙන බුදු දහමේ පින් රැස් කරගෙන නිවන් දකින්නට අත් වැළඳෙන අපගේ පූජ්‍ය ස්වාමීන් චිරංජයතු චිරන් කයුතු චිරංජයතු..